අයිබෝවන් 2021 විභාග ලියන ඔයාලට කලන 11 වෙනි පේපර් එකේ ඩිස්කෂන් එකේ පාර්ට් 2 එක තමයි අපි දැන් කරන්න යන්නේ. එදා පළවෙනි වීඩියෝ එකේ මම හිතනවා ඔයාලා බලන්නේ නැති කියලා. 16 වෙනි ප්‍රශ්නේ දක්වා මම සාකච්ඡා කරා. ඒ වගේ අඩුපාඩු හදාගන්න ඉතින් මම මෙතන ඉඳලා 17 ඉඳලා තව කොටසක් කරනවා. එතකොට මේ ප්‍රශ්න 50 මම කොටස් තුනකට දාන්නේ. එතකොට සාමාන්‍ය පැයක වගේ වීඩියෝස් තුනක් විදියට ඔයාලා අනිවාර්යයෙන් මේ ටික බලලා ඔයාලා ප්‍රශ්න කරද්දි වෙච්ච අඩුපාඩු මොනවාද තියෙනවා නම් ඒව හදාගන්න. මම හිතනවා දැන් උත්තර ලැබිලා නිසා ප්‍රශ්න 50ටම කොච්චරක් නිවැරදිව කරාද 100ෙන් නම් ලකුණු කීයක් ලැබුණාද කියලා මේ වෙද්දි දැනගෙන ඇත්ත කියලා. අපිට තියෙන්නේ 16 වෙනි ප්‍රශ්නේ 17 වෙනි ප්‍රශ්නේ ඉඳලා නේද? එහෙනම් 17 වෙනි ගන්න. එතන කියනවා A සහ B ලෝහ පෘෂ්ඨ දෙකක් මත විවිධ සංඛ්‍යාතවලින් යුතුව ආලෝකය පතනය කරමින් සංඛ්‍යාතයේ සමග නැවතුම් විභවයේ විචලනය වන ආකාරයේ ප්‍රස්ථාරගත කර ඇත. පහත දී ඇති ප්‍රකාශ වලින් අසත්‍ය වන්නේ අසත්‍ය එක අහන්නේ. කියන්නේ වැරදි එක අහන්නේ. මෙතන F එක VS විචලනයනේ. විශේෂයෙන්ම පදාර්ථය විකිරණයේ සම්බන්ධ ප්‍රශ්නයක්. එතකොට ලෝහ පෘෂ්ඨ මතට සමහර විකිරණ වැටුනහම මේ පෘෂ්ඨයෙන් මොකද වෙන්නේ? ඉලෙක්ට්‍රෝන ගැලවිලා යන එකනේ අපි ප්‍රකාශ විද්‍යුත් ආචරණය කියලා කියන්නේ. එතන අපිට ප්‍රධාන වශයෙන් සමීකරණයක් හම් වෙනවා HF සමානයි phi ධන Kmax කිය. Kmax කිය ආලෝ දෙන්නෙක් ඉන්නවනේ Kmax ට දාන්න පුළුවන් එක්කෝ භාගයෙන් V max වර්ගය කියලා. එහෙම නැත්නම් EVS දාන්න පුළුවන්. EVS කිව්වොත් මෙතන VS කියන්නේ මොකක්ද? නැවතුම් විභවය. මතකයිනේ. එතකොට චුට්ටක් බැලුවොත් මෙතන y අක්ෂරේ VS අරන් තියෙන්නේ. එතකොට අපි EVS සමානයි HF ඍණ phi කියලා ලිව්වොත් VS සමානයි කීයද? H බෙදීම E F ඍණ phi බෙදීම E කියලා එනවා. ප්‍රස්ථාරයේ y සමානයි මොකක් වගේද? mx ඍණ c වගේ එනවා. පැහැදිලි නේ ඒක? එතන බලන්න ප්‍රස්ථාරයේ මේ පැත්තේ F අරන් තියෙන මේ පැත්තේ VS ප්‍රස්ථාරයේ මෙහෙම එන්නේ. ඕමන එන්නේ. එතකොට මෙතනින් එන්නේ phi බෙදීම E පදේ. අන්තක් කන්නේ නේද? මේකේ අනුක්‍රමණය H බෙදීම E H බෙදීම E මෙන්න මෙතන කැපෙන තැන මොකක්ද? x අක්ෂයේ කැපෙන තැන එන්නේ F නෝට් මොකක්ද? දේහලී සංඛ්‍යාතය අපි තීරපන්ති යෙදිනම් තාම විකිරණය කරලා නැහැ. නමුත් රිවිෂන් වලදී නැත්නම් ඔයාලා මේවා අනිවාර්යෙන් ඉගෙනගෙන තිබිය යුතු දේවල් අපි තාම මේ පාර රිවිෂන් එකදී කරේ නැහැ. නමුත් ෆුල් පේපර්ස් දෙන නිසා හරි ෆුල් පේපර්ස් දෙන නිසා මම මේවා විෂය නිර්දේශයම ප්‍රශ්නෙට දාලා තියෙනවා. මොකද විභාගෙට සෙකන්ඩ් ෂයි සෝදානම් වෙන කෙනෙකුට මේ සෙකන්ඩ් ෂයි සහ තර්ඩ් ෂයි සෝදානම් වෙන කෙනෙකුට මේ වෙද්දි විකිරණයේ ෆස්ට් ෂයි වල සෙකන්ඩ් ෂයි වල කරලා තියෙනවා. ඉතින් මේ අවුරුද්දේ මම මේ ටික පිළිවෙලට කරලා දෙන්නම්. දැනට අපි සෑහෙන දුරට කරමින් යන්නේ. හරි විභාගේ තියෙන දවස අපි තාම දන්නේ නැහැ. ඉතින් ඒ දැනගත්තත් එක අපි වැඩ පිළිවෙලත් හදාගෙන වෙනස් කරගෙන ගැළපෙන විදිහට කරමු. හරි බලන්න එතකොට මෙහෙම තියෙන්නේ. අසත්‍ය ප්‍රකාශනය අහන්නේ. දැන් මෙතන ගත්තාම ලෝහ දෙකක් තියෙනවා. A සහ B දීලා තියෙනවා. ඒතර Aට වඩා B දිහා බැලුවම අපට පේනවා දැන් මේ පැත්තෙන් යන්නේ දේහලි සංඛ්‍යාත පොඩ වැඩි වගේ B ගේ කාර්යශිතය එමත් E නම් වෙනස් වෙන්නේ නැහැ නේ. ලෝහය වෙනස් වුණාට කාර්යශිතය ටිකක් වැඩි වගේ පේනවා B ගේ. එතකොට නිවැරදි ප්‍රකාශ හතරක් ඇති වැරදි එකක් නේ තියෙන්නේ. එක වැඩි කාර්යශිතයක් සහිත වන්නේ B. හරිනේ. ඊට වඩා B ගේ මෙහෙන් එනකොට කාර්යශිතය වැඩි B ගේ එක හරි. ඊළඟට අඩු සංඛ්‍යාතයකදී ප්‍රකාශ විද්‍යුත් ආචරණය ආරම්භණය. කියන්නේ මේ දේහලි සංඛ්‍යාත කියන්නේ අහන්නේ. දේහලි සංඛ්‍යාතය අඩු වෙන්නේ ඒවලු. හරිනේ. ඒකේ මෙතන B මෙහායින් ආපුවම B ගේ දේහලි සංඛ්‍යාත වැඩි. ඒතර අඩු එක ඒකේ එකත් හරි. ඊට පස්සේ 3 යම් සංඛ්‍යාතයකින් පතනය වන මම මේක AB කියලා දාගන්නම්. ඔම් B කියලා හිතන්න. යම් සංඛ්‍යාතයකින් පතනය වන ෆෝටෝන කදම්බයක් සඳහා වැඩි චාලක ශක්තියක් සහිතව ඉලෙක්ට්‍රෝන විමෝචනය වන්නේ ඒ පෘෂ්ඨය වගේ. දැන් ඔය වගේ තර්කයන් එක්වර සමීකරණයත් එක්ක ප්‍රකාශ විද්‍යුත් ආචරණයේ සංකල්පත් එක්ක හිතන්න පුළුවන්. හරි.
යම් සංඛ්‍යාතයකින් පතන වුණාම වැඩියෙන් ඉලෙක්ට්‍රෝන වැඩි වේගයෙන් විසි වෙන්නේ මොකේද තර්ක කරන්න පුළුවන්. එහෙම නැත්නම් ප්‍රස්ථාරයෙන් බලන්න පුළුවන් මේ වැඩි සංඛ්‍යාතයකින් කිසියම් සංඛ්‍යාතයකින් පතනය වුණොත් බලන්න බීගෙන් පිටවන කෙනාගේ නැවත විභව මෙච්චරයි. ඒකෙන් පිටවන කෙනාගේ නැවත විභව ඊට වඩා වැඩි. කිසියම් සංඛ්‍යාතයකින් වැටෙන ෆෝටෝන ගැන හිතුවොත් බීගෙන් විසිවන ඉලෙක්ට්‍රෝන වල නැවත විභවයට වඩා ඒකෙන් විසිවන විමෝචන වෙන ඉලෙක්ට්‍රෝන වල නැවත විභව වැඩි. නැවත විභව වැඩි කියන්නේ නවත්තන්න වැඩි විභවයක් ඕන කියන්නේ. ඒකට වැඩි චාලක ශක්තියක් තියෙනවා කියලා. ඒ නිසා මොකද කියන්නේ? ඒ පෘෂ්ඨයේ මගින් කියනවා වැඩි චාලක ශක්තියක් හරිනේ. වැඩි චාලක ශක්තියක් වැඩි නැවත විභවයක් තියෙන්නේ ඒක කියන එක හරි. තුනත් හරි 1 2 3 හරි 4. විමෝචනය වන ඉලෙක්ට්‍රෝන වල එක සමාන උපරිම වේගයක් පවතින බව තියෙත්නම්. දැන් මේකම තමයි භාගයයි mvmax විදිහට එන්නේ. ඒතර බලන්න කිසියම් උපරිම වේගයක් ගැන කතා කරනකොට කිසියම් නැවත විභවයක් කියලා හිතන්නකො. කිසියම් වේගයක් ගැන කතා කරනවා කියන්නේ වේගයට අදාළ නැවත විභවයක් තියෙනවනේ. කිසියම් නැවත විභවයක් ගැන හිතද්දී හරි උපරිම වේග සමාන නම් කියන්නේ නැවත විභව සමානයි කියලානේ. උපරිම වේග සමාන නම් B පෘෂ්ඨයට සාපේක්ෂව A මත වැඩි සංඛ්‍යාතයක් සහිත ෆෝටෝන පතන වී ඇත. හරි. ඒත් බලන්න එකම නැවත විභවයක් තියෙන අවස්ථාව ගත්තොත් මම මේ හරින් ගන්නම්. ගත්තොත් A පෘෂ්ඨය මත වැටලා තියෙන ෆෝටෝන සංඛ්‍යාතය මෙන්න. B පෘෂ්ඨය මත වැටලා තියෙන ෆෝටෝන සංඛ්‍යාතය මෙන්න. එතකොට වැඩි සංඛ්‍යාතයේ ෆෝටෝන වැටලා තියෙන්නේ A මතද B මතද? B මත වෙන්න එපේ. මෙතන කියන්නේ වැඩි සංඛ්‍යාතයක් සහිත ෆෝටෝන වැටලා තියෙන්නේ A මත කියලා. A මත නෙමෙයි මේ A මත අඩු එක තියෙන්නේ B මත තමයි වැඩි එක තියෙන්නේ. ඒතර යම් කිසි නැවත විභවයක් සඳහා ගත්තොත් A මත වැටෙන සංඛ්‍යාතය මෙන්න B මත වැටෙන සංඛ්‍යාතය මෙන්න නිසා වැඩි එක B ගේ එන්නේ. නිසා උත්තරේ 4 තමයි වැරදි එක. හරි 5 බලන්න ඕනෙත් නැහැ. නමුත් බලමු අපි චුට්ටක්. එක සමාන උපරිම චාලක ශක්තියක් සහිතව ඉලෙක්ට්‍රෝන විමෝචනය කිරීමට නම් හරි එක සමාන චාලක ශක්තියක් සහිතව විමෝචනය කරනවා කියන එකම නැවත විභවයක් තියෙන්නේ. හරි නම් වැඩි සංඛ්‍යාතයක් සහිතව විකිරණය පතනය කළ යුත්තේ A පෘෂ්ඨයට සාපේක්ෂව B මත. අර කලින් කියපු එකම Aට සාපේක්ෂව B මත වැඩි සංඛ්‍යාතයක් આવොත් තමයි එකම නැවත විභවයක් එකම වේගයක් ගන්න පුළුවන් වෙන්නේ. ඒ නිසා 4 තමයි වැරදි. ඔන්න 14 උත්තරේ 4. හරි මේ ප්‍රශ්නේ කරද්දි චුට්ටක් කියන්න ඕනේ තාම විකිරණය කරලා නැත්තම් මේක තර්ක කරන එකේ තේරුමක් නැහැ. විකිරණේ පාඩම හොඳට බලපු ඉගෙනගත්තු වෙලාවක මේක බලන්න. එතකොට තමයි මේ සමීකරණ පවා තමයි දන්නේ නැත්තම් නිකන් හිතාලා මේක තේරුම් ගන්න බෑ. අනිවාර්යයෙන්ම පාඩම මතක නැත්තම් හොඳට බලලා ඉගෙනගෙන නැත්තම් හොඳට ඉගෙනගෙන ඊට පස්සේ මේ ප්‍රශ්නේ බලන්න. හරි එහෙනම් 18 ප්‍රශ්නට අපි යමු. 18 කියනවා X නම් ලෝහයක් Y නම් තවත් ලෝහයක් සමග ස්පර්ශව පවතින පරිදි තබා ඇත. X සහ Y කියලා මම මෙහෙම ගන්නම්. X ගේ ස්කන්ධය M කියනවා. හරි. උෂ්ණත්වය 0යි කියනවා. මෙයා Y කියමු. Y ගේ ස්කන්ධය 2යි M කියනවා. උෂ්ණත්වය 100යි කියනවා. එතකොට 100 කෙනෙකුයි බිඳුවේ කෙනෙකුයි තමයි එකට ස්පර්ශ වෙන්නේ. ඒතර අතරමැදි උෂ්ණත්වයක් එනවා. ඒතර මේ උඩ කෙනා සීහිඳන් ටීටට සීතල වෙද්දී අරයා රත් වෙනවනේ. ඒතර මෙතනින් තාපය පිට කරනවා. ඒ තාපය මෙතනින් උරා ගන්නකොට සිද්ධිය නේද? මෙයා තාපය පිට කරනවා අරයා උරාගෙන රත් වෙනවා ඒ ගන්නට. පොදු උෂ්ණත්වය ටීට කියලානේ අහන්නේ. ලේසි ප්‍රශ්නයක් මේක. මෙතන පොඩි දෙයක් කියලා තියෙනවා. X විශිෂ්ටතා පදාර්ථතාව Y විශිෂ්ටතා පදාර්ථතාව මෙන් 8 ගුණයකි. Y ගේ විශිෂ්ටතා පදාර්ථතාව වගේ මෙයා 8 ගුණයක් කියලා කියනවා. එතකොට පොදු උෂ්ණත්වය අහනවා නම් මේක හිතලා හදන්නත් පුළුවන් නැත්නම් ලියලා හදන්නත් පුළුවන්. හිතලා හදනවා නම් මොකද්ද? Y පිටකල තාපය සමානයිනේ X උරාගත් තාපයට.
ඕකනේ ක්‍රමය නේද? තාපමිතිය සමීකරණය මෙයා පිට කරන තාපයෙන් අරයා උරන් රත් වෙනවා නේද? හරි. ඒතර y පිට කළ තාපය ගත්තී y ගේ ස්කන්ධ 2m විශිෂ්ට තාප ධාරිතාව c උෂ්ණත්‍රස කීයද? c ඍණ θ සමානයි මෙයා කීයද? මෙයා ස්කන්ධේ m විශිෂ්ට තාප ධාරිතාව 8යි c කීයද? θ ඍණ බිඳුව. ඔහමනේ එන්නේ. ඒතර සුළු කරන්න. එතකොට 2mc කැපුණොත් 8mc ට 4ක් එනවා. එහෙනම් c ඍණ θ සමානයි 4යි θ කියලා එන්නේ. එහෙනම් θ කීයද? θ සමානයි 20ක් කියලා උත්තරේ එනවා. ඒක අමාරු දෙයක් නෑ නෙවෙයි. උත්තරේ පළවෙනි එක y පිටකල තාපය x උරා ගන්න තාපයට සමාන කරන්න තියෙන්නේ. ඒක අමාරු දෙයක් නෑ. නමුත් මේක මීට වඩා හිතලා හදනවා නම් මේ බලන්න. ඔය mc ගුණිතයෙන්නේ තාප ධාරිතාව ලැබෙන්නේ. මෙයාගේ 2mc. මෙයාගේ 2mc මෙයා කීයද? m වරක් 8යි c. ඒතර තේරුම් ගන්න 2mc අරයාගේ තාප ධාරිතාව මෙයාගේ m වරක් 8යි c නේ. ඒතර ගත්තොත් මේ වගේ අරයට 4 ගුණයක් නේද? 2mc වගේ 4 ගුණයක් නේ මෙයාගේ. ඒතකොට හොඳට තේරුම් ගන්න මෙයා වගේ 4 ගුණයක් තාප ධාරිතාව තියෙනවා මෙයාට. මෙයා වගේ 4 ගුණයක් මෙයාට තාප ධාරිතාව තියෙනවා කියලා කියන්නේ. එහෙනම් කොහොමද හිතලා දන්නේ? මෙයා වගේ මෙයාට 4 ගුණයක් තාප ධාරිතාව තියෙනවා නම් අරයා 4ක් නෙවෙනකොට සෙල්සියස් පිටවන තාපයෙන් මෙයා රත් වෙන්නේ 1යි. අරයා 4ක් නෙමුණොත් මෙයා 1යි රත් වෙන්නේ. 4 ගුණයක් තාප ධාරිතාව නිසා. ඒතර මෙයා 8ක් සීතල වුණොත් මෙයා 2යි රත් වෙන්නේ. ඒතර මුල එක 100ක් තියෙනවනේ නම් හදලම කියන්න පුළුවන්. මෙයා 8ක් සිසිලෙදි මෙයා 2ක් රත් වෙනවා නම් අර 80ක් සීතල වුණොත් තමයි මෙයා 20ක් රත් වෙලා ගන්නට එකට සෙට් වෙන්නේ. ඒතර අරයා 100 ඉඳන් 80ක් සිසිල් වෙලා 20ට එනවා. ඒතර මෙයා බිඳුව ඉඳන් 20ක් රත් වෙලා 20ට යනවා. එහෙනම් පොදු උෂ්ණත්වය කීය දෙන්නේ 20යි කියලා. එමෙ හිතලා මට්ටම හිතලා හදන්නත් ඔයාලා පුළුවන් වෙලා ඉන්න ඕනේ. මොකද මෙහෙම ලියලා හදන එක හොඳයි ටියුට් එකක් කරද්දී. නමුත් විභාගෙදී මේ වගේ ප්‍රශ්නයක් ආවොත් පෙන්වන්න දෙයක් නැහැ නේ. කාට පෙන්වන්නද? තමන් තනියම ක්ෂණිකව කරලා උත්තරේ ගන්න මට්ටම හදා ගන්න නිසා ඒව පුරුදු වෙන්න. හරි. එහෙනම් අපි 19 වෙනි ප්‍රශ්නට එමු. 19 කියනවා රේඩියෝ ට්‍රාන්ස්මිටරයක් ක්‍රියා කරන සංඛ්‍යාතය 880 කිලෝහර්ට් සහ ක්ෂමතාව කිලෝවොට් 10යිලු ප්ලාන්ක් නියතයේ දීලා තියෙනවා. තත්පරයකදී විමෝචන ෆෝටෝන ගණන අහන්නේ. කෙලිම සමීකරණයමයි අපි දන්නවා ක්වොන්ටම් වාදයත් එක්ක විකිරණ කියන එක විද්‍යුත් චුම්බක තරංගයක් වුණාට E සමානයි HF ওই ශක්ති පැකට් වලින් හැදිලා කියලා හිතන්න පුළුවන් නේ. ඒ ශක්ති පැකට් එකක් E සමාන HF නම් පැකට් ගණන නැත්තම් ක්වොන්ටම් අංකය එන්නම් අපි ශක්තිය ලියන්නේ E සමානයි NHF කියලා. මතකයිනේ. ඉතින් E සමානයි NHF නම් N ලියන්න පුළුවන් කොහොමද? මුළු ශක්තිය බෙදන්න ඕන පැකට් එක ශක්තිය. මුළු ශක්තිය පැකට් එකක ශක්තියෙන් බෙදුවොත් පැකට් ගණන ලබා ගන්න පුළුවන්. ඉතින් මෙතන ශක්තිය කිව්වට තප්පරයකට ශක්තිය ආන්නේ තප්පරයක තියෙන නිසා මොකද ක්ෂමතාව ගැන දීලා තියෙන්නේ. ඒතර ශක්තිය කිලෝවොට් 10යි. ඒ කියන්නේ 10000යි වොට්. හරි. 10000යි වොට්. ඒ කියන්නේ ජූල් තප්පරයට තප්පරයක් ගැන තමයි අහන්නේ. එතකොට H කියන්නේ කෙලින්ම 6.6යි 1034 කියලා දීලා තියෙනවා. F කියන්නේ කීයද? 880යි කිලෝ. 880යි කිලෝ හර්ට්ස්. 10 3යි නේද? ඔන්න දීලා තියෙනවා. එතකොට සුළු වුණාම අපිට පැකට් ගාන ඒක කැපිලා උත්තරේ එනවා කීයක්ද? 1.72යි 10 31ක් කියලා. තප්පරයට කියලා තමයි ඒක කියන්නේ. හරි තප්පරයට පැකට් ගාන තමයි ඔය අපිට ලැබෙන්නේ. එහෙනම් 19ට උත්තරේ 1. අපි 20 වෙනි ප්‍රශ්නට එමු. 20 දීලා තියෙනවා ප්‍රතිරෝධ ජාලයක්. කොෂේ ලබා ගන්න ධාරාව අහන්නේ ඔය ජාලය පොඩ්ඩක් ඔය ඇදේට තියෙන එක මම මෙහෙම අඳින්නම්කෝ. ඇද කරලා තියෙන්නේ බොරුවටනේ. මෙන්න මෙහෙම ජාලයක් තමයි තියෙන්නේ.
මේක වේට්සන් හේතු මූලධර්මය අවබෝධ වෙච්ච කෙනෙකුට නිකම්ම හදන්න පුළුවන් ප්‍රශ්නයක්. ඔහොමනේ තියෙන්නේ. මෙහෙම සමාන්තර විදියට ශාඛා 6ක් තියෙනව නේද? ඔහොම තියෙන්නේ. හරි. එතකොට හොඳට තේරුම් ගන්න මේ අතර තියෙනවා මුලින් අමතක කරන්නකො. මෙහෙම ගත්තොත් මෙතන 12 12 12 12 12 වගේද පහක් තියෙනවා 60ක්. 60යි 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 තියෙන්නේ. ඒ නිසා මෙතනින් අයිධාරාවක් આવොත් අනිවාර්යයෙන්ම ඒ අයිධාරාව මේ පාරවල් 6ෙම සම බෙදලා යන්නේ. හරි. මේක පොඩ්ඩ ඇදේටනේ තියෙන්නේ කියලා ඔයාලට හිතෙන්න පුළුවන්. නමුත් ඇදේට තිබුණා කියලා ප්‍රශ්නයක් නැහැ. ඔකනේ තියෙන්නේ. එතකොට මෙතනින් අය ආවොත් මේ පැත්තෙන් යන්නේ අය බෙදීම 6ක්, අය බෙදීම 6, අය බෙදීම 6 ගානේ පාරවල් 6ටම බෙදෙනවානේ. හොඳට තේරුම් ගන්න. මෙතනින් යන්නේ අය බෙදීම 6 නම් නැත්නම් අමගමු අය බෙදීම 6 කොහොම යන්නේ? ඒතර හොඳින් තේරුම් ගන්න. මෙතනින් නම් මෙතෙන්ට එද්දි යම් විභව බැස්මක් වෙනවා වගේ මෙතනින් නම් මෙතෙන්ට යද්දිත් ඒ බැස්ම වෙනවා. ඒ බැස්ම වෙනවා. ඒ නිසා මේ හැම පාරෙම සමාන ධාරාවෙන් නිසා අවසානයේ මෙතනයි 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 මෙතන මොකද විභව සමාන වෙනවා. මම එක මෙහෙම පෙන්නන්නම් මේ ලක්ෂ විභව සමානයි. ඔය වගේම ඊළඟටත් ඉතුරු ටික යනවනේ. ඒ නිසා මේ තැන්වල විභවත් මේට වඩා අඩුයි නම සමානයි. මම මෙහෙම ගන්නම්. ඔය තැන්වල සමානයි. ඔය වගේ එතනින් යට ගියම මෙතන සමානයි. ඒ නිසා හොඳට තේරුම් ගන්න මේ අතර තියෙන කිසිම ප්‍රතිරෝධයක් තුල ධාරා යන්නේ නැහැ මේකේ. මොකද ප්‍රතිරෝධයක් තුලින් ධාරා යන්න නම් මොනව නැද? ඒ ප්‍රතිරෝධයේ දෙපැත්තේ අග්‍රතර විභවාන්තරයක් ඕනේනේ. නමුත් මේ තැන්වල විභව සමාන නම් මේ අතර ප්‍රතිරෝධයක් දැම්මට හරස් අතර කරන්ට් යන්නේ නැහැ. පල්ලෙහාට යන්නේ කරන්ට් එක. එහෙනම් මේ කෙලින්ම ධාරා යන පැත්ත මෙහෙට වෙද්දී අනිත් පැත්තේ තියෙන සීල ප්‍රතිරෝධ අයින් කර හැකියි. මෙතන පහක් තියෙනවා. ඒ වගේ සෙට් හරි 4ක් තියෙනවා. ඒවා අයින් කරපුවාම කොහොමයි එන්නේ? එහෙනම් බලන්න කියන දේ අහන්නේ සීලම් ප්‍රතිරෝධ ඕම් 12 ගානේ නම් මෙතන බැටරිය තියෙනවා. බැටරිය 12 වෝල්ට්. අමතක කරන්න බැටරිය ඇතුලේ දෙකක් කොම් තියෙනවා. ඒතර මෙතන සමකේ කීයද? 12 5ක් 60යි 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 60 ඒවා 6ක් සමාන්තරගතයි. 60 බෙදීම 6 10යි. ඒතර මේ සෙට් එකේම සමකේ 10යි. හැබැයි කරකිලා ඔහොම කරන්ට් එක යද්දි ඒ 10ක් වෙනවා මේ දෙකක් වෙනවා. බැටරිය ඇතුලේ ප්‍රතිරෝධ කොහොමත් වෙනවනේ. ඒතර 10යි 2යි 12යි. එහෙනම් බැටරියට පේන විදිහට බැටරිය ඇතුලේ 2යි වටේ 10යි ගත්තාම ඔක්කොම ප්‍රතිරෝධ කීයක්ද? ඕම් 12ක් තියෙන්නේ. බැටරිය 12 වෝල්ට්. ප්‍රතිරෝධයත් ඔක්කොම 12 ඕම් නම් කරන්ට් එක යන්නේ 1 ඇම්පියර් කියලා. ඒ නිසා 20ට උත්තරේ 2. එහෙනම් 21ට යමු. 21 කියනවා ඝන ද්‍රව්‍යයකට නියත ශීඝ්‍රතාවයකින් තාපය සපයමින් කාලය ඉදිරියේ උෂ්ණත්වයේ ප්‍රස්ථාරගත කරන ලදී. උෂ්ණත්ව කාල ප්‍රස්ථාරයක්. ඔන්න හොඳට මේවා තීරපන්ති වලත් කරලා තියෙනවා. රිවිෂන් එකෙත් කරද්දි කරනවා. තාමක තේරෙන්නේ නැහැ. තාපය කරමු. මෙතන ඝන ද්‍රව්‍යයක් රත් කරද්දී අපි දන්නවා මේ තියෙන්නේ ඝනයේ රත් වීම. මේ තියෙන ඝනයේ මොනවා වීමද? ද්‍රව වීම. මේ තියෙන ද්‍රවය රත් වීම. මේ තියෙන්නේ ද්‍රව්‍ය වාෂ්ප වීම. ඝනයේ රත් වීම ඔන්න මේ ලියා ගන්න වීඩියෝ නවත්තලා ඝනයේ රත් වීම, ඝනයේ ද්‍රව වීම, විලයනය, ද්‍රව්‍ය රත් වීම, ද්‍රව්‍ය වාෂ්ප වීම, වාෂ්පීකරණය. ප්‍රස්ථාරයේ බිඳුවෙන් පටන් ගන්න තියෙන බව ඇත්ත. ඒ ප්‍රකාශ කියනවා පදාර්ථයේ ද්‍රවාංක බිඳුවලු. දැන් ඔක අයිස් වගේ මතක් වෙලා වාට උත්තරේ හරි වගේ හිතෙන්න පුළුවන්. නමුත් ඉතින් අයිස් ගැන කියලා කියන්නේ නැහැ. මේ ඝන ද්‍රව්‍යයක් කියලා කියන්නේ. ඒ නිසා බිඳුවෙන් පටන් ගන්නතරවත් අයිස් මතක් වුණාටවත් වැඩක් නැහැ නේ.
හරි ඒ ප්‍රකාශය හරි කියන්න බෑ. ද්‍රවාංකයේ බිඳුවයි කියලා මේකෙන් කියන්න බෑ. හරි ද්‍රවාංකය වෙන්නේ මොකක්ද? මෙතනින් තමයි ඝනයේ ද්‍රවණ උෂ්ණත්වය එන එක බිඳුව නෙමෙයි කොහොමද බිඳුවට වැඩි කියලා පැහැදිලිනේ. මේ උෂ්ණත්වය මොකක්ද? ද්‍රවයේ වාෂ්පීකරණය වෙන උෂ්ණත්වය තාපාංකය. ඒතර මෙතන තමයි ද්‍රවාංකය නෝට් කරගන්න මේක තමයි තාපාංකය. ඒ වැරදි. ඊට B පදාර්ථයේ ඝන අවස්ථාවේදී විශිෂ්ට තාපදාරිතාව ද්‍රව අවස්ථාවේ විශිෂ්ට තාපදාරිතාවට වඩා අඩු වේ. ඔන්න මතක් කරන්න. විශිෂ්ට තාපදාරිතාව ගැන අදහසක් ගන්නේ ප්‍රස්ථාරය මොකෙන්ද? අනුක්‍රමණය. මේ තියෙන ඝනයේ රත් වෙනවට වඩා ද්‍රවයේ රත් වෙද්දී වලට පේනවා ටිකක් අනුක්‍රමණය අඩු වෙලා කියලා. මගේ රූපෙත් පේනවා ඇති. ඔයාලගේ පේපර් එක කොහොමද පේනවා? සාමාන්‍යයෙන් අනුක්‍රමණය අඩු වෙනවා කියන්නේ විශිෂ්ට තාපදාරිතාව අඩුයි කියලාද වැඩි කියලාද? අනුක්‍රමණය අඩු වෙනවා කියන්නේ තාපය දුන්නට ඉක්මන රත් වෙන්නේ නැහැ කියන අර්ථයෙන්. අනුක්‍රමණය වැඩි නම් ඉක්මනට රත් වෙනවා කියන එක. අනුක්‍රමණය අඩුයි නම් තාපයේ සෑහෙන දෙන්න ඕන ටිකක් රත් වෙන්න. ඒ කියන්නේ විශිෂ්ට තාපදාරිතාව වැඩි කියලා. අනුක්‍රමණය අඩු නම් විශිෂ්ට තාපදාරිතාව වැඩි. සබී හරි නේද? ඝන අවස්ථාවේදී විශිෂ්ට තාපදාරිතාව ද්‍රව අවස්ථාවකට වඩා අඩුයිලු. හරිනේ ඝන අවස්ථාවේ අනුක්‍රමණය වැඩි. ඒ කියන්නේ විශිෂ්ට තාපදාරිතාව අඩුයි. ඒතර ඔන්න ලියන්න අනුක්‍රමණය වැඩි නම් C අඩුයි කියලා. B හරි. A වැරදි B හරි. ඊට පස්සේ C විලයනයේ විශිෂ්ට ගුප්ත තාපය වාෂ්පීකරණයේදී විශිෂ්ට ගුප්ත තාපයට වඩා අඩු වේ. විශිෂ්ට ගුප්ත තාප ගැන අදහසක් ගන්න පුළුවන් වෙන්නේ විලයනයට ගිය කාලයයි වාෂ්පීකරණයට ගිය කාලයයි බලලා. දැන් අමතක කරන්න එපා එකම විදියට තාපය දීගෙන යනවා. නමුත් ඝනයේ ද්‍රවයෙන් යන කාලයට වඩා ද්‍රවයේ වාෂ්ප වෙන්න සාමාන්‍යයෙන් සෑහෙන කාලයක් සාමාන්‍යුත් වෙනවා මේකෙත් තෙම් පෙන්නනවා. මේ කාලයට වඩා මේ කාලේ වැඩි කියන්නේ වැඩිපුර තාපය ඕනෙලා තියෙන්නේ ඝනය ද්‍රව කරන්න නෙවෙයි ද්‍රවය වාෂ්ප කරන්න. ඒ නිසා විලයනයේ විශිෂ්ට ගුප්ත තාපයට වඩා අනිවාර්යෙන් වාෂ්පීකරණයේ විශිෂ්ට ගුප්ත තාපය මොකද වෙන්නේ? වැඩි කියන එක තමයි ඒකේ අර්ථය. ඒ කියන්නේ විලයනයක අඩුයි කියලා. සිත් හරි නේද? නිසා A වැරදි BC හරි. උත්තරේ 3 එන්නේ. එහෙනම් 22 ප්‍රශ්නට එමු. 22 කියනවා රූපේ දක්වා ඇත්තේ අචල වායු ස්කන්ධයක් තාපගතික ක්‍රියාවට ලක් කිරීමේදී PV විචලනය. ඔන්න හොඳින් කතා කරලා තියෙන තීර එකක්. තීරි පන්ති වලදී PV ප්‍රස්ථාරයක හැඩය දීලා තිනවා මෙහෙම. එතකොට අපිට පුළුවන් කෙලිම අපි ඉගෙනගෙන තියෙනවා PV සමානයි nRT අණුව T කියන්නේ PV බෙදීම nR නේ. කොහොමත් ඔය PV ගුණිත චෙක් කරලා තමයි උෂ්ණත්වය ගැන කියන්නේ. යම් තැනක PV ගුණිතය වැඩි නම් අතර උෂ්ණත්වය වැඩි. PV ගුණිතය අඩුයි නම් උෂ්ණත්වය අඩුයි. nR පොදුවේ කොහොමත් නියතයක් අපි කතා කරන්නේ සංවෘත පද්ධති නැත්නම් තාපගතික පද්ධති ගැන. එතකොට බලන්න මෙතන V0 මෙතන 2 V0 මෙතන P0 මෙතන 3 P0 එහෙනම් බැලුව ගමන් පේනවා මෙතන PV ගුණිතය කියන්නේ P0 V0 තව ගුණිතය අඩුම මෙතන P0 2 V0 මෙතන 3 P0 V0 එහෙනම් ගුණිතය වැඩිම මෙතන. එහෙනම් මෙතන තමයි වැඩිම උෂ්ණත්වය. එහෙනම් T maximum එක මෙතන. කොහොමද එන්නේ? PV යට nR නේ. P කියන්නේ 3 P0 V0 බෙදීම මෞල ගාන n කියමු. ඔහම එනව නේද? මොන වැඩිම එක. මෙතන තමයි මිනිමම් එක එන්නේ කීයද? P0 V0 යට nR කියලා. මෙතන ගත්තොත් මෙතෙන්ට අඩුයි නෝත් මෙතෙන්ට වඩා වැඩි. ඒ නිසා උත්තරේ වෙන්නේ මොකක්ද? ABC ලක්ෂ පමණක් සැලකුවම උපරිම උෂ්ණත්වය එන්නේ බලන්න 3 P0 P0 යට nR කියලා. හරි ABC ලක්ෂ විතරනේ බලන්න කියන්නේ. ඊළඟට හරි අවම එන්නේ කොතනද? මෙතන නේද? P0 V0 බෙදීම nR කියලා. එහෙම ගත්තොත් නම් එදා මම උත්තරේ 1 දුන්නේ නේද?
එක දුන්නට එන්නේ 3 නේද? බලන්න මෙතන හරි මෙතන 3යි P නෝට් V නෝට් තමයි වැඩිම. හරි මෙතන P නෝට් 2යි V නෝට් මෙතන P නෝට් V නෝට් මෙතන අඩුම එක මෙතන. හරි ඒ නිසා උත්තරේ ගැලපෙන්නේ 3 වෙනි එක. ඔන්නේ දා දුන්නේ ප්‍රශ්නේ උත්තරේ වැරද්දක් එක 22ට එක නෙමෙයි 3 එන්නේ. හරි එවනම් 23 වෙනි එකට යමු බලන්න. 23 කියන්නේ සමද්විපාද ඍජුකෝණී වීදුරු ප්‍රිස්මයක් මතට රූපයේ දැක්වෙන පරිදි එකිනෙකට ලම්බකව කිරණ දෙකක් පතිත වේ. නිර්ගමනය වන කිරණ දෙක අතර කෝණය අහන්නේ. මේක මෙහෙම වීදුරු කොට්ටියක්නේ. හරස්ක ත්‍රිකෝණය මෙතන 90යි, මෙතන 45යි, මෙතන 45යි. දැන් සාමාන්‍ය වීදුරු කියව ගමන් සාමාන්‍ය වීදුරු කියලා නෑ. නමුත් වීදුරු කියපු ගමන් අපි මතක් වෙන්නේ මොකක්ද? වර්තනාංක 1.5ක් විතර. වීදුරුයි වාතය අතර අවදි කෝණය කීයක් විතර? දශක 41ක් 2ක් අතර වගේ. 42ක් වගේ කිව්වත් කමක් නැහැ. 41යි කලා 48ක් විතරනේ. හරි. එහෙම එන්නේ. එතකොට අහන්නේ දැන් බලන්න එක කිරණයක් එනවලු මෙහෙම. මෙහෙම આવොත් අපිට පැහැදිලිව පේනවා තිරස්ස આવොත් මෙන්න මෙහෙම අභිලම්බයක් ඇඳ හැකි. එතකොට මේක 45 නම් මේක 45යි. එතකොට මේකත් 45 වෙනවා. එතකොට විරල මාධ්‍යයෙන් ආපු නිසා අනිවාර්යයෙන්ම ගහන මාධ්‍යෙට පිවිසෙද්දී අභිලම්බ දෙසට හැරෙනවා. ඔහොම යනවා. ඒතරට හොඳටම පේනවා මේ කෝණය නම් 45ටත් වඩා වැඩි. ඒ නිසා දැන් ගහන මාධ්‍ය සිට විරල මාධ්‍යට පිවිසෙද්දී පතන වෙද්දී පිවිසෙන එළියට යන්නේ අවදි කෝණයට වඩා අඩුවෙන් ආවොත් මේ වගේ ලාමක වල මේක චෙක් කරොත් 45ටත් වඩා වැඩි එකක් එන්නේ. ඒ හින්දා අනිවාර්යයෙන්ම හරි මෙතනදී කිරණේ වැදිලා මෙහෙම වැදිලා ඔහොම යන්නේ ගිහිල්ලා මෙන්න මේ ආවගේ සමාන්තරව මෙතනින් එළියට යනවා. වර්තනය පූර්ණ අභ්‍යන්තර පරාවර්තන නිසා වර්තනය මගින් අය වාතයට නිර්ගත වෙනවා. මේ කෝණය සීට වඩා වැඩි. සීට වඩා අඩු වුණා නම් එළියට යයි. නමුත් වැඩි නිසා පූර්ණ අභ්‍යන්තර පරාවර්තන අර පැත්තෙන් යන්නේ. ඊළඟ තව කිරණයක් දීලා තියෙනවා. මෙන්න මෙහෙන් එන එකක්. එයා ගත්තොත් මෙහෙන් ගන්නම්. එයා ගත්තොත් මෙතනින් ලම්බකෝපත් වුණා කියන්නේ අපගමනකින් තොරව යනවා. අභිලම්බ ඔස්සේනේ. මෙතන දුනහම අනිවාර්යයෙන් මේක 45යි. මේක 45 නම් මේක 90 නම් මේක 45යි නම් මේක 45යි. 45 කිව්වත් අවදි කෝණයට වඩා වැඩිනේ. ඒ නිසා පූර්ණ අභ්‍යන්තර පරාවර්තනයක් කරලා මෙතන වදිනවා. ඒතර මේක 45යි කියන්නේ මේක 45යි. ආය පරාවර්තන මෙහෙට එනවා. ඔහොම යනවා. ඔහොම. ඒතර මෙහෙම આવොත් ඔහොම යන්නේ. මෙහෙන් આવොත් මෙහෙට යන්නේ. ඒතකොට නිර්ගත කෝණ දෙක අතර කෝණය අහන්නේ කීයද? මේකයි මේකයි අතර ගත්තොත් අංශක 90ක් කියලායි උත්තරේ එන්නේ. උත්තරේ මුල්ම උත්තරේක print කරද්දී නම් 4 කියලා දෙලා තියෙනවා. මුල් මේකනේ. 1 කියලා අපිට පැහැදිලි 23ට 1. එමුනම් 24 ප්‍රශ්නට එමු. 24 කියන්නේ සරසම වායු බඳුන් දෙකක් සිහින් නලයකින් එකිනෙක සම්බන්ධ කරලා තියෙනවා. මේ භාගයේ බල්බයක් හිතන්නකෝ. පරිමා V කියමු. මේකෙත් V. ඒත් බලන්න මේ දෙක එකට සම්බන්ධ කරනවලු හීනි බටයකින්. හරි ඔහොම සම්බන්ධ කරනවලු. එතකොට මේක ඇතුලේ පීඩනයේ පීලු මේකෙත් පීලු හිතන මවුල ගාන මේකෙන් 1 තියෙනවා කියලා මේකෙන් 2 කියමුකෝ. ඇත්තටම n1 n2 සමාන ඇති. ඒතර මුලින් ඉන්නේ උෂ්ණත්වය සෙල්සියස් 27 කියන්නේ කෙල්වින් කීයද? 300. මේකත් තියෙන්නේ කෙල්වින් 300 නේද? හරි. ඔහොම තියෙද්දි එකක් විතරක් රත් කරනවලු සෙල්සියස් 27 තිබෙක 177ට. රත් කරනවා කියන්නේ මේක කියමුකෝ. මේක රත් කරද්දී මේකේ පීඩනය වැඩි වෙනවා. මේකේ පීඩනය වැඩි වෙනකොට අරක පීඩනය තාම වැඩි වෙලා නැහැ. මොකද වෙන්නේ? එතකොට මේක පීඩනය වැඩි වුණා. වැඩි පීඩනයෙන් අඩු පැත්තට වාත ටික ටික ගමන් කරන්න ගන්නවා. ඒත් අරක පීඩනයත් වැඩි වෙනවා. මොකද මෙහෙම වාතය හිට යනවනේ.
අවසානයේ කොහොම හරි ගැලීම නවතින්නේ මේකේ පීඩනය ඒකේ පීඩනය මොන වෙලාද? සමාන වෙලා. ඒතර අවසානයේ ඔහොම එකක් වෙන්නේ. ඒතර බලන්න. ඒතර මේකේ මුලින් n1 n2 තිබ්බට දැන් මේකේ තියෙන ගාන n1 ඩෑෂ් වෙලා කියමු. මොකද මේකෙන් ටික අරකට යනවනේ. මේකේ තිබ්බ ගාන මුලින් n2 උනාට දැන් n2 ඩෑෂ් කියමු. මුලින් pp තිබ්බට දැන් p ඩෑෂ් කියමු. පීඩන වෙනස්. p ඩෑෂ් පරිමාණම් v එතකොට අහන්නේ p ඩෑෂ් කීයද කියලා. අහන්නේ මුල් පීඩනය නෙමෙයි මුළු පීඩනය. ඒ කියන්නේ දැන් පීඩනය අහන්නේ. මුලින් pp දැන් p ඩෑෂ් වැඩි වෙන්න හේතුව තමයි මෙයා රත් කරේ නෑ අර කෙලින 177 කියන්නේ සෙල්සියස් කෙලින 450ක් නේද 450 රත් කරලා තියෙන්නේ. එතකොට මේක රත් කරපු නිසා පීඩන වැඩි වෙනවා. ඒකෙන් වාත ටිකක් මේකට ආපු නිසා ඒකෙත් පීඩනය අර ගන්නට වැඩි වෙනවා. මේකේ pp මේකේ p නම් p මොකක්ද කියලා අහන්න. කොහොම ටක් ගාලා හදන්න පුළුවන් දේ? ටක් ගාලා හදන්න පුළුවන් දේ තමයි අරකින් මේකට වාතය ආපු බව ඇත්ත. නමුත් ඒකෙන් මේකට ආවට වාතය පිටත ගියේ නෑනේ. ඒ නිසා මෙතන තියෙන n1 ධන n2 කියන මුළු මවුල ගාන අරකෙත් තියෙන්න එපා. දෙකේ එකතු වෙනස් උන්නේ නෑනේ. ඒ නිසා මේ දෙකේ තියෙන මවුල ගණන් එකතුව ගත්තත් අරක ගත්තත් සමානයි. එහෙනම් සරලව හිතමු ගන්න PV සමාන nRT ඉඳා n ලියන්නේ කොහොමද? PV බෙදීම RT කියලා. ඒතර මේකේ පීඩනයේ PV බෙදීම R T කියන්නේ 300. ධන මේකත් ඒකමනේ PV බෙදීම RT 300 සමානයි මේකේ P-V බෙදීම R 300 ධන P-V බෙදීම R 450. එහෙනම් V8R කැපෙනවා කොහොමද දෙන්නේ? P බෙදීම 300 P බෙදීම 300 කියන්නේ 2යි P බෙදීම 300 සමානයි P ඩෑෂ් ගත්තොත් 1ට 300 ධන 1ට කීයද 450. එහෙනම් සුළු කරන්න කොහොම සුළු කරොත් 300 වරක් 450 පොදු හරය ගන්න. එතකොට 2යි P බෙදීම 300 සමානයි P ඩෑෂ් කී දෙන්නේ 300 වරක් 450 උඩේනවා 450 ධන 300 750. එතකොට 300 කැපුණාම P ඩෑෂ් එන්නේ කීයද? දෙවරක් 450. කියන්නේ 900 බෙදීම 750 කියලා. ඒ කියන්නේ උත්තරේ P ඩෑෂ් සමානයි කීයද? 1.14ක් කියලා එනවා P වලින් උත්තරේ 2. ඔන්න වෙන වෙන ක්‍රම වලට යන්න එපා. මේ ක්‍රමය තමයි ලේසිම ක්‍රමය. මොකද එකකේ PV සමාන nRT වෙනම දානවා මේකේ මවුල ගන්න වෙනවා අරක වෙනවා ඒව කරන්න යන්න එපා. මොකද බහුවර්ණයකදී උපරිම විනාඩි 2 3කින් අපි ඉවර කරන්න ඕනේ මේව එකක්. සුළු කිරීමත් එක්ක ප්‍රශ්න කියවලා තේරුම් අරගෙන සුළු කිරීමත් එක්ක ඉවර කරනකොට අනිවාර්යයෙන්ම ඒ නිවැරදි ක්‍රමය දැනගත යුතුමයි. එහෙම නැත්නම් ඔයාලට කවදාවත් බහුවර්ණ 50ක් ලියන්න වෙන්නේ නැහැ ওই පැය දෙකට. හරි. එහෙනම් ඒ හරි ක්‍රම පුරුදු වෙන්න. ඒ නිසා 24ට එනන් 2 25 වෙනිකට එමු. ඔන්න 24 ප්‍රශ්නේ පොඩි සංශෝධනයක් තියෙනවා. 177 තිබ්බත් අතරම උත්තරේ 2යි 1.14යි p නෙමෙයිනේ 1.2යි p කියලා නේද? මෙතන 127 වුණොත් තමයි උත්තරේ එන්නේ 177 නෙමෙයි. ඒ නිසා ඒකට ඒ හේතුව නිසා වැරදුනා නම් ඕල් එකක් ගන්න. හරි. 127 කියලා ප්‍රශ්න තියෙන්න ඕනේ. කාට ටයිප් කරද්දී 177 වෙලා තියෙනවා. ඒ නිසා ඔය විදිහට උත්තරය හදුවා නම් එන්නේ 1.2යි p කියලා එන්නේ. හරි. එමය ඉන්නේ නිසා නම් 25ට යම් බලන්න. 25 සරලම ප්‍රශ්නයක්. කෙළවරක් වසා ඇති කේශික නලයක් තුල සිහින් ජල කඳක් සෙරවේති ආකාරය රූපේ දැක්වේ. එතකොට මෙහෙම තියෙන්නේ මේ අවකාශය තුල පීඩනය අපිට නිශ්චිතව කියන්න බෑ. මේක මේ පැත්තට මෙයා මේ පැත්තට බව පේනවා.
එතකොට අපි මෙහෙම ගියොත් බලන්න පෘෂ්ඨිකාර්යය උන් අපි අවසන් කරලා තියෙන මේ හරිය ඉඳලා ටික ටික ගියොත් මොකද වෙන්නේ? මෙතන ඉඳලා ඕසිට පල්ලෙහාට යනවා ටික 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 මෙහි පීඩනය 5 5 5 5 5 5 දිගට 5 නේ. දෙර 5 තියෙන්නේ. මෙතන ඉඳන් මෙතෙන්ට යද්දි මේ පැත්තට වක්‍ර වෙලානේ. මේ පැත්තට වක්‍ර වෙලා නම් වැඩි පීඩන තියෙන යටින් උඩටද උඩින් යටටද? උඩින් තමයි වැඩි පීඩන එන්නේ. යටින් ඊට වඩා අඩුයි. මෙතන පීඩන වෙනස් වෙනවා 2t බෙදීම r. අඩුවක් වෙලා ආය ටික ටික යද්දි මොකද වෙන්නේ? චුට්ට චුට්ට වැඩි වෙනවා හේතුව ද්‍රවස්ථිතික පීඩනයක් එනවනේ. ඊට පස්සේ මෙතනින් මෙතෙන්ට යද්දි ආය ටිකක් එකතු වෙලා අතට පීඩනය හැදෙනවා. මේ උස මේ ලෙවල් එකේම තිබිය යුතුයි කියන්න බෑ අපිට. සමහරට මේක මෙහෙම කියලා ඔහොම යගෙන්නත් පුළුවන්. ඔන්න මේ පැත්තෙන් එයා වායුගෝල නිරාවරණ තිබුණනම් ඔය වගේ උඩින් 5 වගේම යටිනුත් 5 වෙන්න එපේ. එහෙම වුණා නම් නිසකවම උත්තරේ මේ ලෙවල් එකට මෙන්න ඕනේ ඔය වගේ වෙන්න ඕනේ. මෙතනදී එහෙමම කියන්න බෑ නමුත් දීලා තියෙන අණුව තෝරගන්නකොට මෙතනින් අඩු වෙන්න ඕනේ මෙතනින් වැඩි වෙන්න ඕනේනේ. අනේ අඩුවයි වැඩිවයි හිතුවත් උත්තරේ එන්නේ පළවෙනි එක. හැබැයි මේ මට්ටමයි මේකයි සමාන වීමම අත්‍යවශ්‍ය නැහැ මේක සංවෘත නිසා. හරි. මේ දෙක එකම ලෙවල් එකේම තිබිය යුතු නෑ නමුත් මේකේ තියෙන උත්තරත් එක්ක ඒක හරි. පළවෙනි උත්තරේ එන්නේ. නමුත් ඒක අත්‍යවශ්‍යම දෙයක් නෙමෙයි මේ රූපේ හැටියට. හරි. කොහමද 25ට එක ආව නේද? හරි. එවනම් අපි 26ට යම් බලන්න. 26 කියනවා සංවෘත කාමරයක පරිමාව ඝන මීටර 50ක්ද නිරපේක්ෂාර්ථාව ග්‍රෑම් ඝන මීටර 12ක්ද නම් ද සාපේක්ෂාර්ථාව 60ක්ද වෙනවලු. යම් ජල වාෂ්ප ප්‍රමාණයක් එකතු වීම නිසා සාපේක්ෂාර්ථාව 68ක් දක්වා වැඩි වුණා නම් එකතු කළ ජල වාෂ්ප ප්‍රමාණය අහන්න. සරල හිතන්න කාමරයක් තියෙනවා ඝන මීටර 50යි. එතන මේකේ තියෙන පුළුවන් ගානේ 60යි තියෙන්නේ. එතන මේක පවතිනවා කීයක්ද? පවතිනවා කීයක්ද? ඝන මීටර ග්‍රෑම් 12 ගානේ ඝන මීටර 50ක් නේ. 12 50ක්. 12 50ක්. ග්‍රෑම් 600ක් මේක තියෙනවා. හැබැයි මේකේ තියෙන පුළුවන් උපරිම ගාන හිතලම කියන්න පුළුවන් කීයක් ඇද්ද? තියෙන්න පුළුවන් ගානෙන් 60ක් තිබොත් 100ක් තියෙන්න පුළුවන් නම් තියෙන්නේ 60යි. දැන් මෙතන තියෙන්න පුළුවන් කීයක්ද කියලා දන්නේ නැහැ. සමීකරණ දාන්න පුළුවන් නමුත් ඉතින් හිතලා ගන්න පුළුවන් මේක කීයක්ද? 60 එන්න නම් තියෙන්න පුළුවන් උපරිමය 1000ක් වෙන්න ඕන. 1000ක් තියෙන්න පුළුවන් තැනක තියෙන්නේ 600යි. එහෙනම් අපි කියනවා මේ කාමරේ සාපේක්ෂතාව 1000ට නම් 600යි 100ට නම් 60යි කියලා. මේක ජල වාෂ්ප ප්‍රමාණයක් ආපුවම තිබ්බ ගන්න 68 වුණාලු. ඒ කියන්නේ 1000ක් තියෙන්න පුළුවන් තරකට මුලින් තිබුණේ 600යි. ඒතර 68 වුණා කියන්නේ 1000ක් තියෙන්න පුළුවන් තරක 680ක් තියෙනවා කියන එක. හරි. 18 600ක් තිබ්බා. පස්සේ ඒක 18 680ක් දක්වා වැඩි වුණා. 100ට නම් 68ක් කියන 18 680යිනේ. එහෙනම් මුලින් 600ක් තිබ්බා. දැන් 680 වෙලා නම් වැඩි වෙච්ච ජල වාෂ්ප ස්කන්ධය අහන්නේ කීයද ග්‍රෑම් 80යි කියලා එනවා උත්තරේ 2. ඔන්න දිගට ලියන්න යන්න එපා අර සාපේක්ෂාර්ථා සමීකරණ. ලිව්වට කමක් නැහැ. නමුත් ඉතින් ඔයාලට විභාගෙදී ඕනේ පැය දෙකට බහුවන්න 50 හරියට කරන්න නම් ඔව්වට එක එකට සමීකරණ ලියලා ඉන්නේ නැහැ. හරි 160යි කියපුවම 18යි 100යි කියන්නේ සමීකරණ ඕනනම් හරි A level කරනවා වෙන්න බෑනේ. එහෙනම් 168 වෙද්දි 18 600යි 160 වෙද්දි 160 වෙනවා නම් 18 680යි වැඩි උනේ 80යි. උත්තරේ 2 එන්නේ. හරි. එහෙනම් 27ටෙන් බලන්න. 27 කියන්නේ ලේසිම එකක්. අර ඒ වූ සන්නායක ගෝලයක් VV බවට ආරෝපණය කරාලු ගෝලයේ ගබඩාවේ ඇති විද්‍යුත් ශක්තිය. ධාරිත්‍රකයක් කියලා තුවම ශක්තිය ලියන්නේ භාගයයි C V වර්ගය. අපි හොඳටම දන්නවා ධාරිත්‍රකයක ධාරිතාව ලියන්නේ ගෝලීය ධාරිත්‍රක කීයද 4.5 එප්සයිලන්
පාතේ තියෙනවා නම් epsilon naught a වරක් v වර්ගය එහෙනම් 4 දෙකෙන් බෙදුනහම 2යි phi epsilon naught a v වර්ගය කියලා එනවා. උත්තරේ දෙවෙනි එක 24 දෙක එහෙනම් 28ට එම් බලන්න. 28 කියනවා ඒ රූපයේ පෙන්වා ඇත්තේ අර්ධ වෘත්තාකාර ආරෝපිත පරිවාරක වලල්ලක. මෙන්න මෙහෙම පරිවාරක වලල්ලක් තියෙනවා අර්ධ වෘත්තාකාරව. ඒකට ආරෝපණයක් දීලා තියෙනවා. හිතන්නකෝ ඒකේ ආරෝපණය ඍණාරෝපණයක් කියලා. ඒ ඍණාරෝපණ නිසා මෙන්න මේ x මත මෙතන x කියලා ආරෝපණයක් තියෙනවලු. හරි. එයා මත ඇති කරනවලු බලයක් F කියලා. එතරම් මේ වගේ දෙන්නෙක් මත බලය හොයන්න අපිට කූලෝම් නියමය දාන්න බෑ. අපි කොහොමද කරන්නේ? මෙයා පොඩි අංශු මාත්‍ර වලට කඩලා ආකර්ෂණ අරන් ඒකේ සංප්‍රයුක්තය තමයි අපි F කියලා ගන්නෙ. ඊළඟ B රූපේ යටපැත්තෙන් ඔහම අංශු මාත්‍ර තියෙනවා. ඒ වගේ මුඩ පැත්තක් තියෙනවානේ. එතකොට හොඳට තේරුම් ගන්න මේක වෘත්තයක් නේ. භාග දෙකක්. එතකොට හරි. එතකොට මෙතන අංශුව ගත්තොත් යට අර්ධ වෘත්තයෙන් මෙහෙට F වෙන ගමන් උඩ අර්ධ වෘත්තයෙන් උඩට F වෙනවනේ. ඒතර F F කැපුණොත් සංප්‍රයුක්ත කීයද? සංප්‍රයුක්ත බිඳුව වෙනවා. හැබැයි ඊළඟ කියන්නේ මේ වලල්ල ඔහම නමනවලු මේ පැත්තට මෙහෙම වගේ. එකක් මෙහෙම අනික මේ වගේ. එතකොට මේ බලය F තිබ්බ එක උඩට මෙහෙට හැරෙනව නේද? ඒතර එන්නේ මෙහෙට F එකයි මෙහෙට F එකයි එන්නේ. හරි. මෙහෙම අර්ධ වෘත්තයක් කොහොම අර්ධ වෘත්තයක්. එතකොට යටට F එකයි මෙහෙට F එකයි ගත්තොත් ලම්බකයිනේ. එතකොට සංප්‍රයුක්ත වෙන්නේ F වර්ගය ධන F වර්ගයේ වර්ගමූලය. කීයද එන්නේ? F වර්ගය ධන F වර්ගයේ වර්ගමූලය කියන්නේ මූල 2යි F කියලා එනවා. උත්තරේ මොකක්ද? උත්තරේ 5 වෙනි එකයි එන්නේ. 28ට 5. එහෙනම් 29ට බලන්න. 29 හොඳ ප්‍රශ්නයක් වුණ 29. ඝන ගෝලයක් ආනත්තලයක මුදුනේ සිට නිශ්චලතාවයෙන් මුදා හැරපුවාම ඝන ගෝලයක් අපි ඝන ගෝලයක අයලියන්නේ 5න් 2යි mr වර්ගය කියලානේ. 5න් 2යි mr වර්ග කියලා එන්නේ. අතහැරපුවාම ලිස්සීමෙන් තොරව රෝල්ල පහළට එනවලු. හරි. එතකොට ලිස්සන් නෑ කියපු ගමන් අනිවාර්යෙන් අපිට පැහැදිලි වෙන්න ඕන අනිවාර්යයෙන්ම යන්න මොකද ඝර්ෂණයක් තිබිය යුතුමයි කියලා. ඝර්ෂණ නැතුව තිබ්බොත් කාලයක් උඩ අනිවාර්යෙන් ලිස්සා ගන්න පහළට එන්නේ. මෙතන ලිස්සන් නෑ කියපු ගමන් පෘෂ්ඨය දෙක රළුයි කියන එක හොඳට පැහැදිලි. හරි. රළු පෘෂ්ඨයක් මත එනවනම් මෙයා පල්ලෙහාට ලිස්සන එක නවත්තන්න යම්කිසි ඝර්ෂණ බලයක් ඕනමයි. එනවමයි. තලයේ රළුයි කියන එකත් හරි. ඝර්ෂණ බලයක් කියන එකත් හරි. එහෙනම් AB දෙකම හරි. ප්‍රශ්නේ A හරි කියලා උත්තර 5ෙම තියෙනවා. B හරි කියලා උත්තර 4ක තියෙනවා. තාම අපිට අතාරින්න වෙන්නේ එක විතරයි. C මොකද කියන්නේ? ඝර්ෂණ බල නිසා CD ප්‍රකාශ දෙක තමයි මෙතන වැදගත්. ඝර්ෂණ බල නිසා තරමක් ශක්තිය හානි වේ. ඒ තරමක්. ඝර්ෂණ බලයක් යටතේ යනවනම් ඒ ශක්තිය හානි වෙන්න එපා කියලාට හිතෙන්න පුළුවන්. මතක් කරගන්න ඝර්ෂණ බලයක් නිසා ශක්තිය හානි වෙන්න නම් ඝර්ෂණ බලය යටතේ ලිස්සාගෙන යන්න ඕන. වස්තුවක් බිම තියලා තල්ලු කරගෙන යනවා කියලා හිතන්නකෝ. ඝර්ෂණ බලයක් තියෙනවා ලිස්සගෙන යන්නේ. ඒ වගේ ලාමට ලිස්සනෝ නම් මිසක් ලිස්සන්න නැතුව පෙරලි ගියොත් ඝර්ෂණ බල නිසා ශක්තිය හානි වෙන්නේ නැහැ. හරි. දැන් පාරේ වාහනයක් යනකොට රෝදේ කැරක් පොළවේ මත ගියාට වාහනේ චාලක ශක්තිය හානි වෙන්නේ නැහැ ඝර්ෂණ නිසා. ඝර්ෂණයෙන්නේ වාහනේ ඉස්සරහට යන්න උදව් කරන්නේ. ඔන්න බ්‍රේක් එකක් වගේ ගහපුවම රෝද ලිස්සාගෙන ගිහින් නවතිනවා වාහනේ. අන්න එතකොට ලිස්සා යනවනේ. ලිස්සනව නම් තමයි ශක්තිය හානි වෙන්නේ. ඝර්ෂණ තිබුණට ලිස්සන් නැත්තම් ශක්තිය හානි වෙන්නේ නැහැ. එහෙනම් සීගාවෙන් ලියන්න ශක්තිය හානි වෙන කියන එක වැරදි. සී වැරදි. එහෙනම් උත්තර 3 5 අතහැරිය හැකි.
දැන් අපිට 2-4 කියන ප්‍රශ්න තමයි තියෙන්නේ. ඉතින් ලියන්න. ඝර්ෂණ බල පැවතියද ලිස්සීමක් නොමැති බැවින් මේ අපි ප්‍රත්‍යපයනෙන් ලිව්වා වුණ මතක් කරගන්න. රිවිෂන් එකෙත් කරා තීරුවත් එහෙමයි. හරි. ඝර්ෂණ බල පැවතියද ලිස්සීමක් සිදු නොවන බැවින් ශක්තිය හානි නොවේ. ඝර්ෂණ බල පැවතියද ලිස්සීමක් නොමැති බැවින් ශක්තිය හානි නොවේ. හරි. C වැරදි. එහෙනම් AB පමණිද ABD පමණිද? ඊතර 2ද 4ද? දැන් අපි සාමාන්‍යයෙන් කියන දෙයක් තියෙනවා. ඔය වගේ ගෝලයකුයි සිලින්ඩරයකුයි වගේ රෝල් කරොත් සිලින්ඩරයයි ලැබෙන සමීකරණය තමයි ඝන සිලින්ඩරයක භාගයයි mr වර්ගය. භාගය කියන්නේ 0.5 මෙතන 5න් 2 කියන්නේ 0.4නේ. එතන මෙයාට වඩා අරයාගේ අයි වැඩි නේද? ඝන කෝලයට වඩා ඝන සිලින්ඩරේ අයි වැඩි. හොඳ තර්කය අහගන්න. මෙයාට වඩා අරයාගේ අයි වැඩි අකමැත්ත වැඩි. ඒතකොට අකමැත්ත වැඩි කෙනෙකුයි අකමැත්ත අඩු කෙනෙකුයි රෝල් කරනවා පල්ලයට. අනිවාර්යයෙන්ම අකමැත්ත වැඩි කෙනා පල්ලෙමට එන්නේ හෙමින්. අකමැත්ත වැඩි කෙනා එන්නේ හෙමින්. ඒ කියන්නේ යාට පල්ලෙමට එනකොට එන වේගය අඩුයි. තුවරණේ අඩුයි. අයි වැඩි කෙනා ගැන මම කියන්නේ. වේගය අඩුයි තුවරණේ අඩුයි. වේගය අඩුයි නම් අර ගාන රෝල් වෙන්න කාලය මොකද වෙන්නේ? කාලය වැඩිපුර යන්න ඕන. යම් දුරක් කෙනෙකුට එන්නේ අඩු වේගෙන් නම් එමෙ දුර එන්නේ කාලය වැඩියෙන් යන්න එපා. සායි අඩු කෙනාට වඩා වැඩි කෙනාට ගත්තොත් පල්ලෙමට රෝල් එක දෙකම තලයේ හරි. අයි වැඩි කෙනාට හැමෙන තුවරණය අඩුයි, වේගය අඩුයි. වේගය එහෙම අඩු නම් තුවරණය අඩු නම් හිමින් හිමින් එන්නේ. ඒකට ගත වෙන කාලය වැඩි. හරි. මම මෙහෙම දෙයක් කියන්නම්. අරයට වඩා මෙයාගේ තුවරණ අඩු නම් තුවරණය අඩු කරන්නේ ඝර්ෂණය ඇවිල්ලානේ. දැන් මෙයාගෙත් බර mg නම් mg sin ට පල්ලෙමට තියෙනවා. මෙයාගෙත් තියෙනවා. නමුත් අරයට වඩා මෙයාගේ තුවරණය අඩු කරන්නේ වැඩියෙන් ඝර්ෂණය ඇවිල්ලා. එහෙනම් ඔන්න ඔය පොයින්ට් එක බොහෝ විට තීරි අපේ මම කියන්නේ අපේ පන්ති නොයන කෙනෙක් ආව නම් ඔන්න මේක මිස්සලා තියෙන්න පුළුවන්. හොඳට ඒ නිසා නෝට් කරගන්න. හරි. මෙයාට වඩා මෙයාගේ තුවරණය අඩු නම් තුවරණය අඩු කරන්නේ ඝර්ෂණය ඇවිල්ලා. ඝර්ෂණය අරයට වඩා වැඩිපුර ඇවිල්ලා. ඉතින් වැඩිපුර ඝර්ෂණයක් ඕන මෙයාට එනවා. අරයට සාපේක්ෂව මේ තලයේදී වැඩිපුර ඝර්ෂණයක් ඕන තුවරණය අඩු කරන්න. අනේ වැඩිපුර ඝර්ෂණයක් හොයාගෙන යනකොට අර සීමාකාරීක පැන්නොත් මොකද වෙන්නේ? ලිස්සන්න හැකියාවක් අතෙන්ට වඩා මෙතන තියෙනවා. ඔන්න ලිස්සීමට වැඩි හැකියාවක් එන්නේ එතකොට ඝර්ෂණ. නැත්නම් මේ අයි වැඩි කෙනාට අයි වැඩි කෙනානේ අඩු තුවරණයෙන් එන්නේ. තුවරණය අඩු කරන්නේ ඝර්ෂණය එන්නේ. එතකොට ඝර්ෂණ වැඩියෙන් ඕනේ මෙතන. වැඩියෙන් ඝර්ෂණ හොයන්න ගියොත් තමයි සීමාකාරීක පැනලා ලිස්සන්න chance එකක් තියෙන්නේ. එහෙනම් D හරි කියලා එන්නේ උත්තරේ 4. ඉතින් ලියන්න මෙහෙම. අයි වැඩි වස්තුවට සාපේක්ෂව අඩු තුවරණයක් ලැබෙන නිසා ඒට වැඩියෙන් ඝර්ෂණ බල අවශ්‍ය වේ. එවිට ලිස්සා යාමට ඇති හැකියාව වැඩිය. එහෙනම් ඔන්න 29ට උත්තරේ 4. අපි 30ට යමු බලන්න. 30 වෙනි ප්‍රශ්නේ ඔන්න ටිකක් හිතලා හදන්න පුළුවන් ප්‍රශ්නයක් නෙමෙයි, ලියලා හදන්න වෙන එකක්. බලන්න ටිකක් ඒකේ දිගට විස්තර කරන්න තියෙනවා. මෙතන 9.7ක් විභවයක් දීලා තිනවා ධන. වැඩි විභව එතනනේ. මෙතන 100ක් ඕම් දාලා මෙතන 6යි වෝල්ට් බැටරියක් තියෙන එක අභ්‍යන්තර ප්‍රතිරෝධයක් නැහැලු.
මෙතන මේ පැත්තට ඩයෝඩයක් තියෙනවා. මෙතන ධන 3.7ක් එනවා. මෙතන 160ක් තියෙනවා. අනිත් මෙතන 30කුයි 20කුයි තියෙනවා. මෙතන භූගත කරලා තියෙනවා. ඒතර පැහැදිලිවම මෙහෙන් කරන්ට් එකක් කොහොමත් එනවනේ. මොකද වැඩිම විභව මෙතන නම් අර පැත්තේ කොහෙවත් ඊට වැඩි විභවයක් එන්න බෑ. ඒ නිසා මොකද වෙන්නේ? භූගත පැත්තට මෙහෙම කරන්ට් එකක් එනවමයි. ඇවිල්ලා මොකද වෙන්නේ? මෙතනින් කොටසක් මේ පැත්තට යනවා, කොටසක් මේ පැත්තට යයි. අපි දැනට හිතමු මෙයා පස්සෙ නැඹුරුයි කියලා. එතකොට අපි බලමු පස්සේ එක හරිද කියලා. හරි. එතකොට අර පැත්ත 3.7යි නම් මේ 3.4 වඩා වැඩි නන්නේ මෙයා පස්සෙ නැඹුරු වෙන්නේ. අපි අන්තිමට බලමු මෙතන 3.4 වඩා වැඩිද කියලා. එතකොට තමයි ගාන හරියයි කියලා තහවුරු වෙන්නේ. දැනට මේක අමතක කරන්නකො. එතකොට මම ගන්නම් මෙහෙන් යන කරන්ට් එකක් I1 කියලා. මෙහෙන් I2 කියලා ගන්නවා. හරි. එතන මෙහෙන් I1 ධන I2 එනවා කියලා හිතන්නකො. එතකොට මෙතනින් එහෙට යන්නේ නැත්තම් මේ පැත්තට එන්නේ I1 මනේ. ඔහොමයි එන්නේ. හරි. එතකොට බලන්න මේව ගමු. අපිට පුළුවන් මෙතන 9.4 නිසා මම මේ සිලිකන් කියලා දුන්නාම මෙතන 9 ගන්නම්කො. මෙතන 9. හරි. මෙහෙම අනේක ගත්තොත් බලන්න මෙහෙම කරන්ට් එකක් යනවා, මෙහෙන් කොටසක් යනවා. එතන මම මේ පාට ඉස්සල්ලා ලිව්වොත් බලන්න 9 ඍණ බිඳුව සමානයි. මෙතන 9, මෙතන බිඳුවනේ. සමානයි මෙතන I1 ධන I2 වරක් C එනවා. IR ප්‍රතිරෝධයක් කරා විභවාන්තරය. ධන මෙතන I2 වරක් 30/50 එනවා. ඔතන සම්බන්ධයක් ඇත්තකි 9 සමානයි කීයද? CI I1 ධන මෙතන CI I2 50 I2 150 I2 කියලා. වන පොඩ්ඩක් සුළු කරගත්තයි නමුත් ඔහොම තියන්න. ඔක එක් කියමු. ඔතනින් I1 I2 ගන්න බෑ. ඇත්තට මේක බහුවර්ණයක් වුණාට උන්න ටිකක් හිතලා හදන්න තියෙන එකක්. ටිකක් හිතලා කියන්නේ ලියලා හදන්න තියෙන එකක්. හිතලා ලියලා. හරි. ඊළඟට මේ පාරණ එකට ගත්තොත් කොහොමද? එක් ගත්තොත් 9 ඍණ බිඳුව සමානයි. හරි. මෙතන ඉඳන් මෙතන බැස්මක් තියෙනවා. අයත් I1 ධන I2 වරක් 100. මෙතන බැස්මක් නෙවෙයි නැග්මක් තියෙනවා 6 නිසා ඍණ 6 ධන I1 වරක් 160 කියලා එන්නේ. ඊට පස්සේ අපර ඍණ 6 මෙහෙට ආපුවම කීයද? 15 සමානයි 9 6 15යිනේ. සමාන කීයද? CI I1 160යි I1 260යි I1 ධන CI I2 CI I2 මේක දෙක දාමු. ඔන්න I1 I2 සම්බන්ධයක් ගත සමගාමී සමීකරණ දෙකක් ආවා. ඔක සුළු කරලා I1 I2 හොයන්න ඕන. බලන්න මේක සුළු කරන්න ගත්තොත් කොහොමද? සුළු කරන්න ගත්තොත් මෙතන 150 තියෙනවා, මෙතන 100 තියෙනවා. අපිට පුළුවන් කොහොමද මේක 3න් වැඩි කරලා මේක 2කින් වැඩි කරන්න නේද? මේක 3න් වැඩි කරලා මේක 2කින් වැඩි කරලා අඩු කරන්න බලන්න. මේක 3න් වැඩි කරන්න. 300 එනවා, මේක 2කින් වැඩි කරොත් 300 එනවා, අඩු වෙනවා, කැපෙනවා. මේක 300 වැඩි කරොත් 15වත් තුනක් 45යි. මේක 2කින් වැඩි කරන්න 9වත් 18යි. මම ලියන්නම් 2 වැඩි කිරීම 3 ඍණ 1 වැඩි කිරීම 2 කොහොමද එන්නේ? මේක 3න් වැඩි වුණාම 15 3 45යි ඍණ 18 සමානයි මෙතන කීයද? 260 3න් වැඩි කරොත් 780යි. මේක 2කින් වැඩි කරොත් 200යි. 780න් 200ක් ගියොත් 580යි. I1 හරි. එතකොට 27 බෙදීම
580 සමානයි I1 කියලා එනවා. හරි. ඔය වගේම I1 ගත්තා වගේම I2ත් ගත්තා. කොන බහුවර්ණයක් වුණාට ටිකක් දිග එකක් අය මම කිය මේවා එකක් සුළු කරලා හදන්නත් විභාගෙදී නම් මෙච්චරම සුළු කරන්නයි කියලා අපිට හිතන්න බෑ. නමුත් ඔතනින් I1 ගන්න ඔයාලා I1 ගත්තාම සහ I2 ගන්න සුළු කරලා එතකොට I1 ඔයාගේ ගන්න I2ත් ගන්න ගත්තාම දෙපැත්තේ යන කරන්ට් එනවනේ. ඊට පස්සේ අපිට පුළුවන් මෙතන P නම් VP ලියන්න පුළුවන් කොහොමද? මෙතන 9 නම් මෙතෙන් වඩා මෙතන අඩුයිනේ. කොහොම ලියන්න පුළුවන්? කොහොම ලියන්න පුළුවන්? මෙතන නම් මෙතෙන්ට එද්දී IR අඩු වෙනවා. I කොට I1 දන I2 දෙකම එනවනේ. එහෙනම් අපි ලියුවොත් 9 ඍණ VP සමානයි I1 දන I2 එකතුව වරක් කීයද? 100 කියලා ගත්ත හැකි. අතන VP ගත්ත හැකි 1.45 වෝල්ට් කියලා වල ලැබේ. 1.45 කියලා ලැබෙනවා. උත්තරේ 5. හැබැයි ගත්තට පස්සේ චුට්ටක් චෙක් කරලා බලන්න. අර මෙයා පසු නැඹුරු කියලා කතාව හරිද කියලා. දැන් මෙතන 1.45 නම් කොහොමද බැටරියෙන් මෙතන 6ක් වැඩි කරනවනේ. 1.6යි 4.5ට වඩා 6ක් වැඩි කරා කියන්නේ මෙතන විභවය කීයද? 7.45. ඉතින් මෙතන 7.45යි නම් මෙතන 3.4 මේ ශාඛාව තුල ධාරා යන්න හදන්නේ මෙහෙටද මෙහෙටද? 7.45 කියන එක 3.4ට වඩා වැඩි. එහෙනම් කරන්ට් එක යන්න හදන්නේ මෙහෙට. එහෙනම් මේ ශාඛාව මොකද වෙන්නේ? පසු නැඹුරුයි කියන එක හරියටම හරි. එහෙමනම් අපේ උපකල්පනය හරි. මොකද්ද මෙයා පසු නැඹුරුයි කියලා ගත්තා. මෙයා කොහොමද පෙර නැඹුරුයි කියලා පෙවුනා. එහෙනම් කොහොමයි ධාරා යන්නේ? හරි. සුළු කරපුවම උත්තරේ 5 වෙනි කෙනවා. එහෙනම් 30ට 5. එහෙනම් අවසාන ප්‍රශ්න 20 ඩිස්කෂන් එක අපි ඊළඟ වීඩියෝ එකකින් කරලා අවසන් කරමු.